සුබ සන්දාව මාදරණීය අයියේ අක්කේ නැන්දේ මාමේ. ඉතින් අද මේ වීඩියෝ එකේ මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද fuelpass.gov සයිට් එකෙන් fuel pass එක, ඒ කියන්නේ අර fuel pass එක වෙනුවට දෙන QR කෝඩ් එක ගන්න කියලා. මම අඳුරන ගොඩක් කට්ටියට මේක ගැටලුවක් වෙලා තිබ්බා. මොකද ගොඩක් කට්ටියට ඒක හොයාගන්න බැරි වෙලා තිබ්බා. ඉතින් මම ඒ හින්දා වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වුණා ඒක ගන්න විදිය ගැන. ඒකට මුලින්ම ඔයගලන්ට ඕන වෙනවා ඔයගලන්ගේ NIC නම්බර් එක, එහෙම නැත්නම් පාස්පෝර්ට් එක, එහෙම නැත්නම් BRN නම්බර් එක. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතන ලියාපදිංචි වෙන. මම මේකේ link එක දාලා තිනවා description එකේ, ඔයගලන්ට ඒකෙන් ගන්න පුළුවන්. හරි, අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේක ගන්න කියලා. හරි, ඔයගලන්ට තියෙන පළවෙනි description එකේ දාලා තියෙන මේ link එකෙන් ඒක ගන්න, මේ සයිට් එකට යන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ වගේ තැනක් පෙන්නයි. එතකොට ඔයගලෝ ඒකෙදි ඉංග්‍රීසි හරි සිංහල හරි සිලෙක්ට් කරන්න. මම මෙතන ඉංග්‍රීසි වලින් යන්නම්. නැෂනල් ෆුල් පාස් කියන එකට තියෙනවා. එතකොට දැන් රෙජිස්ටර් කියන එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. ඔයගොල්ලෝ කලින්ද ලොගින් වෙලා හිටියොත් තමයි ලොගින් කියන එක දෙන්න ඕනේ. ඒක මම වෙනම පෙන්නන්නම්. පළවෙනියට අපි රෙජිස්ටර් වෙලා ආයෙමු. හරි, එතකොට රෙජිස්ට්‍රේෂන් ඔල්රෙඩි හැව එන account කියලා අහුවම ලොගින් හිය කියලා අහනවා. එතකොට ලොගින් හිය කියන්නේ ඔයගොල්ලන්ට කලින් account එකක් තිබ්බොත්. දැන් ඒක ඕන් නැහැනේ, තාම හදලා නැහැනේ අපි. එතකොට අපි මුලින්ම මේක හදන්න ඕනේ. NIC number, ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ identity card number එක ඔයගොල්ලන්ට ඕනේ මේ වෙලාවේ. හරි, මම දැන් identity card number එකක් ගහනවා. හරි, දැන් ඔගොල්ලෝ පේනවා මම ඐඩෙන්ටි කාඩ් එකක් නම්බර් එකක් ගහලා තින්නේ. දැන් ඔයගොල්ලන්ගේ ඉල්ලනවා මොබයිල් නම්බර් එක. මොබයිල් නම්බර් එක විදියට අපි දෙන්න ඕනේ තමන්ගේ මොබයිල් නම්බර් එක. මොකද ඒකට එවනවා එක් කෝඩ් එකක්, OTP එකක්. ඒ කියන්නේ ඒකට අපි මොබයිල් නම්බර් එක ගහලා සෙන්ඩ් OTP කියන එක දෙන්න ඕනේ. එතකොට OTP එකක් ඔයගොල්ලන්ගේ ෆෝන් එකට එවනවා. මගේ ෆෝන් එකට දැන් OTP එකක් ආවා. අප බලමු එක. මම ඔයගොල්ලන්ට පෙන්නන්න. මේ තියෙන්නේ මට ආපු OTP එක. ඕගොල්ලන්ගේ ෆෝන් එකටත් OTP එකක් එනවා. එතකොට ඔයගොල්ලෝ ඒක තමයි ගහන්න ඕනේ මෙතන. මට ඇවිල්ලා තියෙන්නේ 271 826 කියන OTP එක. ඕගොල්ලෝ මේක නෙමෙයි ගහන්න ඕනේ, ඕගොල්ලන්ට එන OTP එක ගහන්න ඕනේ. හරි, එතකොට මේ වගේ ලෝඩ් වෙනවා. දැන් ඕගොල්ලන්ට තියෙන්නේ අනිත් ඒව ටිකට යන්න. ෆස්ට් නේම් කියන එකට ඕගොල්ලන්ගේ පළවෙනි නම දෙන්න. මමගේ නම දෙනවා. හරි, ඊට පස්සේ ලාස්ට් නේම් කියන එකට තමන්ගේ අන්තිම නම දෙන්න ඕනේ. හරි, ඇඩ්‍රස් එකට මම මගේ ඇඩ්‍රස් එක දෙනවා. හරි, මේක තමයි මගේ ඇඩ්‍රස් එක. මම ගාලි ඉවරයි. දැන් අපි නෙක්ස්ට් දෙමු. හරි, එතකොට මෙතන දැන් ඉල්ලනවා vehicle details ටික. අපි කලින් දුන්නේ personal details ටික. හරි, vehicle details ටිකට අප පළවෙනියට මේ vehicle number එක දෙන්න ඕනේ. මේක
ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට vehicle type එක select කරන්න වෙනවා. ඕගොල්ලන්ගේ 3 wheeler එකක් නම් 3 wheeler van නම් van lorry එහෙම තියෙනවා මේකෙන් ඕගොල්ලන්ගේ එක select කරන්න. මම මගේ එක select කරනවා car. chassis number එක හරි මෙතන මගේ chassis number එකක් දුන්නා ඊට පස්සේ මෙතන ඕගොල්ලන්ට පේනවා select fuel type කියන එක ඒකෙදි ඕගොල්ලන්ගේ වාහනයට ගන්න fuel type එක select කරන්න තියෙන්නේ මම මගේ වාහනයට ගන්න fuel type එක select කරනවා හරි ඊට පස්සේ මෙතන ඕගොල්ලන් පේනවා I agree to the terms and conditions කියන එක ඒකට ඕගොල්ලෝ මෙතනින් tick එකක් දාන්න මොකද ඒක කරේ නැත්නම් ඕගොල්ලෝ register වෙන්න බෑ හරි දැන් මේ විදියට ලෝඩ් වෙලා මේක තමයි ඕගොල්ලන්ට එන ඒ QR කෝඩ් එක. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේක ඕගොල්ලන්ගේ ෆෝන් එකට යවා ගන්න. මම ඒක කරලා පෙන්නන්නම්. send QR code to my mobile දිවාම ඒක යනවා ෆෝන් එකට. ඊට පස්සේ දැන් ෆෝන් එකට ගියා. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේක download QR code දීලා ගන්න. මම මේක පෙන්නන්නම් දැකද download කරාම ඕගොල්ලන්ට ඒක එනවා. හරි දැන් තමයි විශේෂම දේ මම ඒක ඔයගොල්ලන්ට කලපෙන්නම් මම ඔයගොල්ලන්ට වීඩියෝ එක පටන් ගන්නකොට කිව්වා ලොගින් කියන එක ගැන ඔයගොල්ලන්ට පෙන්නනවා කියලා හරි අපි දැන් ලොගින් කියන එකට ගිහින් බලමු ලොග් අවුට් වෙන වෙලාව ඒ කොපි ඒක අපිට දැන් කොපි කරලා පේස්ට් කරන්නත් පුළුවන් නැත්තම් ඒක උඩ එකපාරක් ක්ලික් කරන්නත් පුළුවන් මම කොපි ඇන් පේස්ට් කරනවා ඔයගොල්ලන්ට පෙන්නන්න ඕන නිසා හරි මම කොපි ඇන් පේස්ට් කළා ඊට පස්සේ ඒකට යන්න තියෙනවා ඔයගොල්ලන්ට ඊට පස්සේ මෙතන මොබයිල් නම්බරය ඉල්ලනවා. එතකොට අර කලින් personal details වලට දුන්න මොබයිල් නම්බර එක දෙන්න. එතකොට send OTP කියලා ඉල්ලනවා. හරි send කරලා තියෙන මගේ ෆෝන් එකට OTP එකක්. මම එක පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා මම හිතන පේනවාද කියලා. OTP එකක් ඇවිල්ලා තියෙනවා. අන්න ඒ OTP එක දැන් අපි මෙතන type කරන්න ඕනේ. හරි. දැන් type කළා. හරි. දැන් login වෙන්න තියෙනවා ඔයගොල්ලන්ට. එතකොට ඕගොල්ලොන්ට පුළුවන් මේක ගන්න. ඊට පස්සේ ඕගොල්ලොන් තියෙන්නේ මේක ඒ ෂෙඩ් එකේ කට්ටියට පෙන්වන්න විතරයි. ඕගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් QR කරලා තිබ්බහම හොඳයි. මොකද එතකොට ගන්න ලේසි. මේ තියෙන්නේ ඩවුන්ලෝඩ් කරාම පෙන්වන විදිහ. හරි. දැන් මම මේ වීඩියෝකින් කියලා දුන්නේ කොහොමද ෆුල් පාස් එක ගන්න හැටි. තවත් මෙවැනි වීඩියෝ බලා ගන්න, এডুকেෂනල් වීඩියෝ බලා ගන්න මාව subscribe කරලා තියලා යහපැත්තේ තියෙන බෙල් icon එක ක්ලික් කරන්න. මේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා comment කරලා ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් දැනගන්න share කරන්න. තවත් වීඩියෝ එකකින් හමු වෙමු.